අයිබෝවන් ආමේක තුලා ඉන්නේ Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද ගෙනල්ලා තියෙනවා VIVO V20s එක. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් නිතරම ඉල්ලපු රිවිව්ස් වලින් එකක් තමයි මේක. යන රුපියල් 40000ක විතර ප්‍රයිස් රේන්ජ් එකට ගන්න පුළුවන්. බජට් කියන අපිට ප්‍රයිස් ගෲප් එකට දාන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එක. ඉතින් රුපියල් 40000 කියන මම විශ්වාස කරනවා ගොඩ දෙනෙක්ට දැරිය හැකි මිලක්. ඒ වගේම ස්මාර්ට්ෆෝන් එකකට වියදම් කරන්න ගොඩක් සාධාරණ මුදලක් විදියට මේ වෙද්දි තියෙන මාකට් එක දිහා බලද්දි ඒත් එක්කම හොඳ ස්පෙසිෆිකේෂන් ඒ වගේම කැමරා එකක් ඩිස්ප්ලේ එකක් මේ හැම දෙයක්ම ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක වැදගත්. ඉතින් අනිවාර්යෙන්ම මේ ස්මාර්ට්ෆෝන් එකේ මේ දේවල් තියෙනවා කියන විශ්වාසයමත් තමයි මම මේ වීඩියෝ එක හදන්න හිතුවේ. ඒ වගේම ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් මේක මගෙන් නිතරම රික්වෙස්ට් කරන්න ඇත්තේ මේ හේතු නිසා වෙන්න ඕනේ. ඒක රිලීස් වෙලා මේදී ශ්‍රී ලංකාවේදී ආසන්න වශයෙන් මාස 4ක් 6ක් විතර වෙනවා. නමුත් මේක මට රිවිව් කරන්න අවස්ථාවක් ලැබුණේ නැහැ. නමුත් මම හිතනවා මේක තමයි හරි වෙලාව. මොකද මේ වගේ කාලෙක ගොඩ දෙනෙක් ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න හොයන නිසා මම හිතනවා එයාට සලකා බලන්න හොඳ choice එකක් වේවි කියලා. හරි වැඩේ පටන් ගන්න කලින් අනිවාර්යෙන් පළවෙනි තැනට subscribe button press කරලා එකතු වෙන Geek YouTube channel එකත් එක්ක. ඒකට ඉස්සරහටත් දාන්න මේ වගේ tech reviews වාක් ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ share කරන්න. එතකොට ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න හැකියාවක් තියෙනවා. මුලින්ම යමු unboxing එකට ගිහලා බලමු අපිට මොන වගේ දේවල්ද package එකේ ලැබුණේ කියලා. අපිට VIVO Y20s box එක මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මේකේ side එකේ 4GB RAM මේ වගේ 128GB storage කියලා සඳහන් වෙලා තියෙනවා. අපි box එකේ මේ විදිහට පොලිතින් cover එක ඉවත් කරගමු. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට box එක unbox කරන්න. අපිට මුලින් බලා ගන්න අපිට paperworks එක්කම අපිට බලා ගන්න හම්බ වෙනවා transparent silicon back cover එක. අපි මේක පොඩ්ඩක් side එකෙන් තියමු. අපිට ඊළඟට බලා ගන්න හම්බ වෙනවා අපේ device එක. මේ device එකට අපිට මාරම ලස්සනයි. මේක පොලිතින් cover එකක් ඇතුලේ තියෙන්නේ. මම දැනට පොඩ්ඩක් මේ cover එක ඉවත් කරගෙන මේ device එක දැනට පොඩ්ඩක් side එකෙන් තියන්න. තවදුරටත් අපිට box එක තුළ බලා ගන්න හම්බෙනවා USB cable එක. මේක micro USB cable එක. ඒකෙන් අපිට අදහස් ගන්න පුළුවන් මේ ෆෝන් එක micro USB charging port එකක් එක්ක එන්නේ. ඊට අමතරව අපිට USB charging adapter එකක් එහෙම නැත්නම් USB charge එකක් අපිට බලා ගන්න හම්බෙනවා. ඉතින් අපි ස්මාර්ට්ෆෝන් එක අතර ගත්ත ගමන් මුලින්ම තේරෙන දේ තමයි මේකේ තියෙන applications. ප්‍රධාන විදිහට අපිට pre-installed applications විශාල ප්‍රමාණයක් ලැබිලා තියෙනවා. මේ applications අතර සියලුම Google applications pre-installed විදිහට ලැබිලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒත් එක්කම Google Play Store එකෙන් ඔයා කැමතිම application උදාහරණයකට Geek app එක, Code Hero app එක මේ වගේ applications, LK application එක මේ වගේ applications ඔයගලන්ට නොමිලේ download කරගන්න හැකියාව තියෙනවා. ඉතින් කිසිම issue එකක් නැහැ. ඔයාලට සියලුම Google application services පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ දේ තමයි මේ ෆෝන් එක powered වෙන්නේ Android 10 වලින්. ඉතින් Android 10 එක ඔයාලට තවත් හම්බ වෙන්නේ ඇත්තටම Android 10 උනාට මේක උඩින් run වෙන Vivo ලගෙන් Fun Touch OS එක. මේ Fun Touch OS එක කියන්නේ නිතරම update වෙන ගොඩක් cool OS එකක්. ඉතින් මේ OS එකේ අපිට මේ වෙද්දිත් update එකක් ඇවිල්ලා තිනවා බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ප්‍රධාන විදිහට මේ හැමදේටම අමතරව මේ ස්මාර්ට්ෆෝන් එකේ මම දන්නවා ගොඩ දෙනෙක් හොයනවා games එල්ලම් කරන්න. ගේම්ස් එල්ලම් කරන අයට මේ ෆෝන් එකේ ගේමින් මෝඩ් එකක් බලා ගන්න හම්බ වෙනවා. මේක අල්ට්‍රා ගේමින් මෝඩ් කියලා හඳුන්වනවා. මේ ගේමින් මෝඩ් එකේ තියෙන විශේෂත්වය තමයි අපි ගේම් මැච් එල්ලම් කරද්දී අපි ගේම් එක ඔටෝමැටිකලි බූස්ට් වීමකට ලක් වෙනවා. මේ විදිහට බූස්ට් වුණාට පස්සේ අපිට බෑග්ග්‍රවුන්ඩ් ටාස්ක් මේ ස්මාර්ට්ෆෝන් එක මගින් ෆ්‍රීස් කරලා අපේ ගේම් එකට අවශ්‍ය පර්ෆෝමන්ස් ලබා දෙනවා වගේම පසුපසින් එන්න පුළුවන් කරදර අවහිරතා සියල්ලම නැති කරනවා. ඒ කියන්නේ calls notification වගේ දේවල් ඒ වෙලාව අනුව අපිට කස්ටමයිස් කරගන්න පුළුවන්. අපිට කොයි වගේද මේ දේවල් වෙනස් වෙන්න ඕනි කියන කාරණාව. සරලම call එකක් ඇවිල්ලා ගේම් එකට වෙන්න තියෙන බාධා මේ හැමදේම මේක මගින් නැති කරනවා. ඒ වගේම අපිට තවදුරටත් බලා ගන්න හම්බෙනවා මම කලින් කිව්ව විදිහට මේ ෆෝන් එකේ 4GB RAM එකක්. ඒත් එක්ක මේක powered වෙන Snapdragon chipset එකකින්. Snapdragon chipset එකක් එක්ක සෑහෙනද power එකක් එනවා වගේම 4GB RAM එක කියන්නේ මේ price point එකත් එක්ක අපිට consider කරන්න පුළුවන් amount එකක්. ඉතින් මේකත් එක්ක මම ගොඩක් games එල්ලම් කරා. මේ වීඩියෝ එකේ මම Astra Nitro සහ Subway Surfers කියන games දෙක විතරක් play කරාට මේ විදිහට මට මේ ෆෝන් එක ටික වෙලාවක් experience කරන්න හම්බුනේ. ඉතින් විවිධ games එල්ලම් කරා. මට කිසිම lag වීමක් හෝ ෆෝන් එකේ heat වීමක් මට බලා ගන්න හම්බුනේ නැහැ. ඒත් එක්කම application launch කරද්දී ඇත්තටම ගොඩක් දුරට smooth කිසිම ගැටලුවක් මට මේ වෙනකන් note වෙලා තිබුණේ නැහැ. ඉතින් ඒත් එක ෆෝන් එකේ බැටරි ලයිෆ් එක ගැන කතා කරනකොට 5000 mAh බැටරි එකක් ලැබෙන්නේ. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක fast charge එකක් ලැබෙනවා. ඊටමත් වේගෙන් ඔයාලට ෆෝන් එකේ බැටරි එක charge කරගන්න පුළුවන්. වැදගත්ම කාරණා තමයි ෆෝන් එකේ ඩිස්ප්ලේ එක. අඟල් 6.5ක විතර ඩිස්ප්ලේ එකක් අපිට මේ ෆෝන් එකත් එක්ක ලැබෙනවා. හැබැයි මේ ඩිස්ප්ලේ එක HD ඩිස්ප්ලේ එකක්. මෙන්න මෙතන විතරයි මට පොඩි හරි ඩවුට් එකක් තියෙන්නේ මේ ෆෝන් එක ගැන. සහ තව එකක් තියෙනවා. එකක් තමයි micro USB charging port එක. මම විශ්වාස කරනවා මේ දෙකත් එක්ක HD display එක වෙනකොට full HD ඇවිල්ලා type C වගේ port එකක් ආවම හොඳයි කියලා. නමුත් සමහරකට Vivo වලට ප්‍රශ්නයක් ඇති මේකේ price point එකත් එක්ක මේ දෙන spec එකත් මේ price එකට ලබා දීමේදී ඉතින් මේ හේතු නිසා මේ තීරණය ගත්තා වෙන්න පුළුවන්. ඊට අමතරව අපිට කතා කරන්නම ඕනේ දෙයක් තමයි තවත්
මේක විතර කැමරා එක. අපිට ප්‍රධාන කැමරාස් 3ක් පසුපස බලා ගන්න හම්බ වෙනවා. මෙතන ප්‍රධාන කැමරාව මෙගාපික්සල් 13ක්. ඒ වගේම තවදුරටත් අපිට බොකේ සෙන්ස් එකක්, ඒ වගේම මැක්‍රෝ කැමරා එකක් බලා ගන්න හම්බ වෙනවා. බොකේ සෙන්ස් එක කරා අපිට හැකි තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන ඔබ්ජෙක්ට්ස් බ්ලර් කරලා ෆොටෝස් අරගන්න. ඒ වගේම මැක්‍රෝ සෙන්ස් එක කරා අපිට අවස්ථාව තියෙනවා ගොඩක්ම ෂාප් ක්ලෝස් අප් ඉමේජස් කැප්චර් කරන්න. ඒක අපි සෙල්ෆි කැමරා ගැන කතා කරලා සෙල්ෆි කැමරා එකත් සෑහෙන්නම හොඳයි. මේක අපිට බලා ගන්න හම්බෙන්නේ ඩියුඩ්‍රොප් ඩිසයින් එකක් ඇතුලේ ඇවිල්ලා තියෙන්නේ. මේක නිසා ඩිස්ප්ලේ එකේ ඉඩ ගොඩක් ඉතුරු වෙලා තියෙනවා. මාර කලින් කිව්වා HD තමයි ඩිස්ප්ලේ එක. හැබැයි HD ඩිස්ප්ලේ එකක් වුණාට මේ ඩිස්ප්ලේ එකේ ක්වොලිටි එක සෑහෙන හොඳයි. ගොඩක් කල හොඳ ඇකියුරසි එකක් අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේ සයිඩ්ස් වල තියෙන බෙසල්ස් ගොඩක් දුරට අඩුයි. ෆෝන් එක පහළ අපිට චින්නයක් තියෙනවා. හැබැයි අනිත් හැම දෙයක්ම හොඳයි. ඉතින් සෙල්ෆි කැමරා එකක් ගොඩක් ලස්සනට මේ තියෙන ඩියුඩ්‍රොප් ඩිසයින් එක ඇතුළේ ඇවිල්ලා තියෙනවා. ඉතින් සෙල්ෆි කැමරා එකත් අපිට ගොඩක් මෝඩ්ස් වගේ දේවල් බලා ගන්න හම්බ වෙනවා. විශේෂයෙන් මේ හැම කැමරා එකක් එක්කම අපිට ලැබිලා තියෙනවා බියුටි මෝඩ් එකක්. බියුටි මෝඩ් එක අපිට මැනුවලි වගේම ඔටෝමැටිකලි එහෙම නැත්නම් AI හරහා ප්‍රොසෙස් කරගන්න හැකියාව තියෙනවා. AI හරහා කරන එක මම ගොඩක් රෙකමන්ඩ් කරනවා. කොහොම නමුත් අපිට තවදුරටත් මේකත් එක්ක ප්‍රොෆෙෂනල් මෝඩ් එක, ඒ වගේම ටයිම් ලැප්ස් මෝඩ් එක, ඒත් එක්කම ස්ලෝ මෝෂන් මෝඩ් එක මේ වගේ වැදගත් මෝඩ්ස් කීපයකුත් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක ෆෝන් එකත් එක්ක Google Lens වගේ ගොඩක් වැදගත් ඇප්ලිකේෂන් ටිකක්, ඒ වගේම අපිට රේඩියෝ ඇප්ලිකේෂන් එකක්, කම්පස් එකක්, මේ වගේ ගොඩක් වැදගත් ඇප්ලිකේෂන් built in ලැබිලා තියෙනවා. අවසාන වශයෙන් කතා කරද්දී බයෝමෙට්‍රික්ස් ගැන. ෆෝන් එකේ අපිට සයිඩ් එකේ පවර් බටන් එක වෙනුවට බලා ගන්න හම්බ වෙනවා ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකත් එක්ක වෙන පවර් බටන් එක. මේක සෑහෙනම ඉන්ටරෙස්ටිං. මොකද මම දන්න විදිහට මෙච්චර අඩු ප්‍රයිස් රේන්ජ් එකේ මම මතක විදිහට මම පළවෙනි වතාවට තමයි මේ ෆීචර් එක දැක්කේ. ඉතින් ගොඩක් පහසුක අපිට මේ පවර් බටන් එක අපි නිතරම ප්‍රෙස් කරන කොහොමද ෆෝන් එක වේක් කරගන්න. ඉතින් මේ වෙලාවෙම අපිට ෆින්ගර්ප්‍රින්ට් එකත් ඔටෝමැටිකලි ස්කෑන් කරගෙන කියලා තියෙනවා. මේක ලයිට්නින් ස්පීඩ්, ගොඩක්ම ස්පීඩ්. ඉතින් ඒක නිසා සෑහෙන මේක වටිනවා. මීට අමතරව කෙනෙක්ට හිතනවා නම් මේකට අමතරව තවත් බයෝමෙට්‍රික් එකක් ඕනි කියලා. ඔව්, මේ ෆෝන් එකේ ෆේස් රෙකග්නිෂන් තියෙනවා. ෆේස් රෙකග්නිෂන් උත් සෑහෙනම ස්පීඩ්. හැබැයි මම තාමත් ප්‍රිෆර් කරන්නේ මම කලින් කිව්ව විදිහට ෆින්ගර්ප්‍රින්ට් එක. ඒක තවදුරටත් මේ ෆෝන් එකේ 3.5 hands report එක තියලා තියෙනවා. ඒ වගේ ස්පීකර් ග්‍රිල්ස්, මයික්‍රොෆෝන් එකක්, USB charging port එක මේ ෆෝන් එකේ බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ දේවල් තමයි කතා කරන්න තියෙන්නේ. වීඩියෝ ෂෙයා කරන්න ඕගොල්ලෝ දැනගන්න. මේ වගේ පල්ලෙතර තමයි subscribe button press කරන්න. ඒතර ඉස්සරහට මම දාන වීඩියෝස් ආ ගාඩම ගෙන්න ගන්න පුළුවන්. V20s එක වගේම තවදුරටත් වෙනත් ස්මාර්ට්ෆෝන්ස් ගැන කියවන්න, දැක ගන්න එන්න SRgeek blog එකට ඔයගොල්ලෝ අපර www.srgeek.lk කියන link එකෙන් SRgeek blog එකට යන්න. එහෙම නැත්නම් SRgeek application එක ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ download කරගන්න. ගොඩක් ඉස්සරදී වීඩියෝ අවසන් කරගන්න අරබෝට අපි ආයතන තුඩි ගෑම එක. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.